මම කියලා දෙන්නේ LED කීපයක් පාවිච්චි කරලා කොහොමද අපි නයිට්‍රයිඩ් LED බැටරි එක හදන්නේ කියලා. මම ඒත් එක්කම කියලා දෙනවා ඉන්ඩිජස් කියන්නේ මොනවද? ෆෝලූප් එක කියන්නේ මොනවද? ෆෝලූප් එකේ කොහොමද අපි වැඩ කරන්නේ කියලා. හරි, අපි දැන් බලමු කොහොමද මේ වැඩේ පටන් ගන්න කියලා. හරි, මම දැන් මේ LED ටික අපේ බ්‍රෙඩ්බෝඩ් එකට සම්බන්ධ කරගන්නවා. මේක සම්බන්ධ කරනකොට මතක තියාගන්න ඕනේ මේකේ ධන ඍණාගර කොහොමද තියෙන්නේ කියලා. මම සම්බන්ධ කරන විදිහ ඉස්සෙල්ලා වීඩියෝ එකේදී කියලා දුන්නා. LED ටික මේ විදිහට බ්‍රෙඩ්බෝඩ් එකට සම්බන්ධ කරගත්තට පස්සේ අපි ජම්පර් එක සම්බන්ධ කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ Arduino board එකේ මම පළවෙනි pin එකේ ඉඳන් පටන් අරගෙන මේ ටික සම්බන්ධ කරගන්නවා මේ jumper wire ටික සම්බන්ධ කරගන්නවා Arduino board එකට. ඊට පස්සේ අපි සම්බන්ධ කරගන්නවනේ මේකේ ground එක. දැන් මේ ground එක සම්බන්ධ කරන්න මෙහෙමයි LED එකේ ඍණාගර සම්බන්ධ වෙන පැත්ත jumper wire එක ගහලා breadboard එකේ ඒක සම්බන්ධ කරගන්නවා ground එකට. අපි දැන් connections ටික ඔක්කොම සම්බන්ධ කරලා ඉවරයි අපි. අපි දැන් බලමු මේ program එක කොහොමද ලියන්නේ කියලා. ඉස්සෙල්ලා වීඩියෝ එකක් මම කිව්වා අපේ දැන් මේ ප්‍රෝග්‍රෑම් එකේ මූලිකම ෆන්ක්ෂන් දෙකක් තියෙනවා. එකක් තමයි මෙන්න මේ සෙටප් කියන ෆන්ක්ෂන් එක, අනිත් එක තමයි ලූප් කියන ෆන්ක්ෂන් එක. අපි දැන් මේ සෙටප් කියන ෆන්ක්ෂන් එකේ ඉනිෂියලයිස් කරන දේවල් ටික කරගන්නවා. දැන් අපේ මේ නයිට්‍රයිඩ් LED පැටර්න් එකට අදාළව අපිට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම අපේ පින් ටික අවුට්පුට් කියලා මේකට කියන්න ඕනේ අපි. අපි ඒ ටික මෙහෙම ලියනවා පින් මෝඩ් පළවෙනි පින් එක ඒක අවුට්පුට් එක. මේකට ගහුවා සෙමිකෝලන් එක දැම්මා. ඊට පස්සේ දෙවෙනි පින් එකත් ඒ වගේමයි. බ්‍රැකට් එක ඇරියා දෙවෙනි පින් එක ඒකත් අවුට්පුට් එක. ඒකත් අර වගේම සෙමිකෝලන් එක දැම්මා. මම දැන් මේ ටික මේ විදිහට පල්හැටම ලියා ගන්නවා. මම දැන් කියලා තියෙන්නේ පළවෙනි පින් එක දෙවෙනි පින් එක 3 4 5 අය මේ සෙට් එකම අවුට්පුට් කියලා තියෙන්නේ. අපේ දැන් මේ වැඩේට අදාළව සෙටප් කියන ෆන්ක්ෂන් එකේ ලියන දේවල් ටික ඉවරයි. අපිට දැන් තියෙන්නේ මේ ලූප් කියන ෆන්ක්ෂන් එකේ ටික ලියා ගන්න. අපි දැන් මේ ලූප් කියන ෆන්ක්ෂන් එකේ ලියන්න ඕනේ අපිට වැඩේ වෙන්න ඕනේ පිළිවෙලට. අපිට දැන් ඉස්සෙල්ලාම වෙන්න ඕනේ පළවෙනි බල්බ් එක පත් වෙන්න ඕනේ. දැන් නයිට්‍රයිඩ් LED පැටර්න් ගන්න එහෙමයි පළවෙනි බල්බ් පත් වෙනවා. ටික වෙලාවක් ඉන්නවා ඒක ඕෆ් වෙනවා. පළවෙනි බල්බ් එක ඕෆ් වෙනකොටම දෙවෙනි බල්බ් එක පත් වෙන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි බල්බ් එක ඕෆ් වෙනකොට තුන්වෙනි බල්බ් එක පත් වෙන්න ඕනේ. දැන් අපි ඒකට අදාළව ප්‍රෝග්‍රෑම් එක ලියමු. මම දැන් මෙතන ලියනවා digital write පළවෙනි පින් එක ඒක high. ඊට පස්සේ මම කියනවා මිලිසෙකන්ඩ්ස් 200ක් බල්බ් එක ඔන් වෙලා තියෙන්න ඕනේ කියලා. delay 200. හරි, ඊට පස්සේ දැන් මේක 200ක් හිටියා. දැන් මේ බල්බ් එක ඕෆ් වෙන්න ඕනේ. digital write පළවෙනි බල්බ් එක පළවෙනි පින් එකේ තියෙන බල්බ් එක ඒක low. හරිනේ, දැන් මෙතන වෙන්නේ ඉස්සෙල්ලාම පළවෙනි බල්බ් එක පත් වෙනවා. මිලිසෙකන්ඩ්ස් 200ක් ඉන්නවා. ඊට පස්සේ ඕෆ් වෙනවා. අපිට ඊට පස්සේ වෙන්න ඕනේ මේක ඕෆ් වුණාට පස්සේ ඕෆ් වෙනකොටම පත් වෙන්න ඕනේ දෙවෙනි බල්බ් එක. digital write දෙවෙනි බල්බ් එක ඒක පත්තු වෙන්න. හරි, ඊට පස්සේ ඒකත් අර වගේම delay වෙන්න ඕනේ 200ක්. පත් වෙලා ටික වෙලාවක් තියෙන්න ඕනේ. හරි, ඊට පස්සේ ඒ පත් වෙලා ටික වෙලාවක් ඉඳලා ඒක ඕෆ් වෙන්න ඕනේ. දෙවෙනි බල්බ් එක ඒක ඕෆ් වෙන්න ඕනේ. ලෝ අපිට දැන් මෙතන රටාවක් පේනවා. ඉස්සලාම පළවෙනි බල්බ් එක පත් වෙනවා, ටික වෙලාවක් ඉන්නවා, ඊට පස්සේ ඒක ඕෆ් වෙනවා. ඊට පස්සේ ඒක ඕෆ් වෙනකොටම දෙවෙනි බල්බ් එක පත් වෙනවා. මෙතන ඒක පත් වෙලා ටික වෙලාවක් ඉන්නවා, ඊට පස්සේ ඒක ඕෆ් වෙනවා. හරි, දැන් මෙහෙම බලමු අපිට ඊළඟ ටිකත් මේ විදිහටම දාගන්න පුළුවන්. කොපි කරන් යන්න පුළුවන් මේක. දැන්
දෙවැනි බල්බ එක ඊළඟට තුන්වෙනි බල්බ එකටම මේ දේම වෙන්න ඕනේ. ඊට පස්සේ අපිට මේක දාගන්න පුළුවන් 4 5ට 6 වෙනි එකටයි. හරි. අපිට දැන් මේ විදිහට දාගන්න පුළුවන් අර ටිකම කොපි කරලා පල්ලෙහාට. හරි. දැන් අපිට ඕන විදිහට පළවෙනි බල්බේ ඉඳන් 6 වෙනි බල්බේට පත් වුණා. මේ පත් වුණාන් පස්සේ ඊළඟට වෙන්න ඕනේ දැන් මේක එක පැත්තකට ගියා අනිත් පැත්තට දැන් මේ ටික එන්න ඕනේ. අනිත් පැත්තට එනකොට දැන් මේ 6 වෙනි බල්බ එක ඕෆ් වෙනකොට මම පත් වෙන්න ඕනේ 5 වෙනි බල්බ එක. මම ඒකට මේකම කොපි කරලා පල්ලෙහෙන් දා ගන්නවා. මේ කොපි කරලා මම මෙතන ලියනවා 6න් පස්සේයි 5 වෙනි එක පත් වෙන්න ඕනේ. ඊට පස්සේ පත් වෙන්න ඕනේ 4 වෙනි එක. ඊට පස්සේ මෙන්න මේ 4 වෙනි එක පත් වෙන්න ඕනේ. 4 වෙනි පත් වුණා. ඊට පස්සේ පත් වෙන්න ඕනේ 3 වෙනි එක. 3 වෙනි එක 2 වෙනි එක. අපි දැන් බලමු මේ මොකද වෙන්නේ කියලා. පළවෙනි බල්බ් එක පත් වුණා. ඊට පස්සේ දෙවෙනි බල්බ් එක, 3 වෙනි බල්බ් එක පත් වුණා, 4 වෙනි බල්බ් එක, 5 වෙනි බල්බ් එක, 6 වෙනි බල්බ් එක පත් වෙලා ආපහු පත් වෙන්නේ 5 වෙනි එක. 5 වෙනි එක පත් වෙලා 4 වෙනි එක පත් වෙනවා, 3 වෙනි එක පත් වෙනවා, 2 වෙනි එක පත් වෙනවා. ඊට පස්සේ මෙතනින් ඉවරනට පස්සේ දැන් මේ loop function එකේ තියෙන විශේෂත්වය තමයි උඩින්නම් පල්ලෙහාට execute වෙනවා වෙලා අන්තිම පේලිය ඉවරනට පස්සේ ආපහු යනවා ඒකේ පළවෙනි පේලියට. ඒ කියන්නේ මෙන්න මෙතනට ආය යනවා. හරිනේ. දැන් ඒ කියන්නේ දෙවෙනි බල්බ් එකෙන් පස්සේ ආයි පත් වෙන්නේ පළවෙනි බල්බ් එක. ඊට පස්සේ ආයි දෙවෙනි බල්බෙට එනවා. ඊට පස්සේ මේක හොම යනවා ලස්සනට. අපි දැන් මේක upload කරලා බලමු board එකට. upload කරලා පස්සේ බලා ගන්න පුළුවන් මේක පත් වෙනවා. හරි. දැන් පේනවා මේක පත් වෙනවා හරියටම. දැන් මට ඕනේ මේක පත් වෙන වෙලාව පොඩ්ඩක් වෙනස් කරගන්න. දැන් මෙතන මේ තියෙන 200 මට 50 කරගන්න ඕනේ. දැන් එහෙම වුණා නම් මට කරන්න වෙනවා මෙන්න මේ ඔක්කොම 50ට මාරු කරන්න වෙනවා. මේක 50 කරන්න වෙනවා, මේක 50 කරන්න වෙනවා. දැන් මේ ඔක්කොම 50 කරන්න වෙනවා මට. එහෙම කරන්න ගියාම වැඩේ අමාරු වෙනවා. අපි ඒකට පාවිච්චි කරනවා වේරියබල් එක. ඒකේ මොකක් හරි වැලියු එකක් ස්ටෝර් කරලා තියන්න පුළුවන්. එක එක වේරියබල් ජාතිය තියෙනවා. දැන් මම මෙතන පාවිච්චි කරනවා ඉන්ටිජර් කියන වේරියබල් ජාතිය. ඉන්ටිජර් කියන වේරියබල් ජාතියේ තියෙන්නේ පූර්ණ සංඛ්‍යාව විතරයි. ඒ කියන්නේ ඒක ඍණ සංඛ්‍යාව තියෙනවා, බිංදුව තියෙනවා, ධන සංඛ්‍යාව තියෙනවා. දැන් මේ ඉන්ටිජර් කියන වේරියබල් එක මේ ප්‍රෝග්‍රෑම් එකේ ඩිෆයින් කරන්නේ මෙහෙමයි. අපි ලියනවා int. int කියලා ලිව්වට පස්සේ ඒක අපි දැන් ඉස්සරහ ලියන එක අනිවාර්යෙන් ඉන්ටිජර් එකක්. ඊට පස්සේ අපි දානවා මොකක් හරි වේරියබල් name එකක්. මම දැන් මෙතන දාන්නම් t කියලා. දැන් මෙතන මේ t කියන්නේ වේරියබල් name එක. ඒ කියන්නේ වේරියබල් එකේ නම. t සමානයි මම දානවා මෙතන 50 කියලා. හරි. අපිට දැන් මේ මෙතන දාන 50 වෙනුවට මෙන්න මේ t කියන එක දාන්න, t කියන variable එක දාන්න පුළුවන්. ඒක integer ජාතියේ variable එකක්. මම දැන් මෙතන දානවා t කියලා. මම දැන් මේ ඔක්කොම t කියලා දාගෙන යනවා. මේ 200 ඔක්කොම තියෙනවට මම දානවා මෙතන t කියලා. හරි. දැන් අපි මේක upload කරලා බලමු board එකට. මෙතන බිංදුවක් වැඩි වෙලා තියෙනවා. අපි දැන් මේක upload කරනවා board එකට. හරි. දැන් එතකොට මේක මීටර ස්පීඩ් එක යනවා. මට දැන් මේ කෝඩ් සෙට් එකේ ඩිලේ කරන වෙලාව වෙනස් කරන්න ඕන නම් මට වෙනස් කරන්න තියෙන්නේ මෙන්න මෙතන විතරයි. ඒ කියන්නේ මේ t කියන එකේ වැලියු එක මම වෙනස් කරනවා. මම දැන් මෙතන දැම්මොත් එහෙම 200යි කියලා. ඊට පස්සේ මේ ඔක්කොටම අදාළ වෙන්නේ 200. මොකද දැන් මෙතන තියෙන්නේ 200 හින්දා. ඒක අප්ලෝඩ් කරාට පස්සේ දැන් මෙතන 200ක් වෙනවා. හරි. දැන් ඕගොල්ලන්ට මෙතන මොකක් රටාවක් පේනවා ඇති. ඉස්සලාම මේ කෝඩ් සෙට් එකම එක වගේ. මෙතන වෙනස් වෙන්නේ මේ වැලියු එක විතරයි. මෙතන මේ 1 තියෙනවා, මෙතන 2 තියෙනවා, මෙතන 3, 4, 5, 6. මෙන්න මෙතනට එනකම් මේ කෝඩ් සෙට් එකේ මෙන්න මෙතන තියෙන ඉලක්කම එකකින් වැඩි වෙවි යනවා. අපිට මෙන්න මේ වගේ දෙයක් for loop එකක් පාවිච්චි කරලා ලියන්න පුළුවන්. හරි. මම දැන් මේ for loop එක ලියන විදිහ පෙන්වන්න. අලුත් window එක පාවිච්චි කරන්න මම ඒකට අපි ඉස්සෙල්ලා ලියපු කෝඩ් එකේ තිබ්බ ඔක්කොම copy කරගන්නම් ඉස්සෙල්ලාම. හරි. දැන් මේක copy කරගත්තට පස්සේ මම දැන් මෙන්න මේ loop function එකේ තියෙනවා ටික අයින් කරගන්න. හරි. දැන් අපේ loop function එකේ මුකුත් නැහැ. මම දැන් මෙතන for loop එක ලියන්න පටන් ගන්නවා. for loop එක ලියන්නේ මෙහෙමයි. අපි ඉස්සෙල්ලාම ලියනවා 4 කියලා. 4 කියලා ලියලා අපි දානවා bracket එකක්. මේ bracket එක ඇතුලේ දාන දේවල් තුනක් තියෙනවා. පළවෙනි එක තමයි මේ for loop එක පටන් ගන්න කොතනින්ද කියලා. අපි ඒකට වෙනම integer variable එකක් හදන්න ඕනේ. මම හදනවා int. මම ඒකට දාන්නම් i කියලා. i සමානයි. දැන් මෙතන පේනවා ඇති මේක පටන් ගන්න තියෙන්නේ 1. 1 ඊට පස්සේ 2 3 4 5 6. ඔබ දැන් එහෙමයි යන්නේ. මෙතන 6 වෙනකන් යනවා මෙන්න මේ ටිකේ. හරිනේ.
මන්ද මෙතන දානවා ඉන් අයි සමානයි 6යි සෝරි 1යි ඉන් අයි සමානයි 1යි ඊට පස්සේ ෆෝ ලූප් එක කොතනින්ද ඉවර වෙන්නේ ඊට දැන් මේක ඉවර වෙන්නේ 6ෙන්නේ මට දාන්න පුළුවන් මේ i කියන එක කුඩා වෙනකන් 7ට අයි මං මෙතෙන් දාන සෙමිකෝලන් එක ඊට පස්සේ දානවා මේක කීය කීයද වැඩි වෙන්න ඕනේ මේ කියන්නේ 1 2 3 4 දැන් ඒ කියන්නේ මේක වැඩි වෙන්නේ 1 1 එතකොට මන් දැන් මෙතන ලියනවා i සමානයි i ධන 1යි i සමානයි i ධන 1යි ඒ කියන්නේ එකපාරක් ෆෝ ලූප් එක ගියාට පස්සේ ඊළඟ පාර i කියන එක එකකින් වැඩි වෙන්න ඕනේ එමු ඊළඟ මන් දැන් මෙතන බ්‍රැකට් එක වැහුවා ෆෝ ලූප් එකත් අපි අර ෆන්ක්ෂන් එක වගේම දානවා කර්ලි බ්‍රැකට් එකක් කර්ලි බ්‍රැකට් එක ඇතුළේ තමයි මේ ෆෝ ලූප් එකේ දේවල් ටික ලියන්නේ මන් දැන් ලියන ඉස්සෙල්ලාම digital right දැන් මෙතන කී වෙනි පින් එකද ඔන් වෙන්න ඕනේ ඉස්සෙල්ලාම ඔන් වෙන්න ඕනේ පළවෙනි පින් එක දැන් මෙතන i කියන්නේ 1යි i කියන variable එකේ තියෙන value එක 1යි එතකොට අපිට මෙතන දාන්න පුළුවන් i කියලා i i කියන පින් එක 6 ඊට පස්සේ semicolon ඊට පස්සේ මම කියන මෙතන delay අපිට මෙතන ඕන වෙලාවට දෙන්න පුළුවන් මම දැන් මෙතනත් අර වගේම variable එකක් create කළාම දාන්න මම දැන් මෙතන හදනවා variable එක int time කියලා int time සමානයි මම දාන්නම් මෙතන 200යි කියලා හරි මම දැන් මෙතන දානවා අපි දැන් මෙතන හදාගත්ත variable එක අපි මෙතන හැදුවේ time කියලා හරි time වෙලා කාලයක් දැන් මම මෙතන ඉන්න කියනවා delay time time කියන්නේ මෙන්න මෙතන තියෙන 200 හරිනේ ඊට පස්සේ මම කියනවා digital write i කියන pin එක low වෙන්න ඕනේ දැන් මෙහෙමයි මේක run වෙන්නේ ඉස්සෙල්ලාම for loop එක මෙතනින් පටන් ගන්නවා in කියලා variable එකක් හැදෙනවා i කියලා i වල value එක ඉස්සෙල්ලාම 1යි ඊට පස්සේ මම check කරනවා i 7ට වඩා පොඩිද කියලා දැන් පොඩිනේ ඊට පස්සේ මම ඇතුළට එනවා digital write i මෙන්න මෙතනට ආදේශ එනවා එක කියන එක ආදේශ වල ඒක on වෙනවා මෙතන මේ වගේ කාර්යයක් ඉන්නවා ඉඳලා මේ i කියන pin එක off වෙනවා ඊට පස්සේ මේක ආයි මෙතනට යනවා i සමානයි i + 1යි එතකොට දැන් තිබ්බේ i 1යි ඊට පස්සේ i කියන එක 2 වෙනවා ඊට පස්සේ 2 වුණාට පස්සේ ආයි මේක ඇතුළට ගියලා පස්සේ මෙතන මෙන්න මෙතනට ආදේශ වෙන්නේ 2 ඊට පස්සේ දෙවෙනි බල්බේ පත් වෙනවා ඊට පස්සේ දෙවෙනි බල්බ off වෙනවා ආයි මෙතනට යනවා 3 වෙනවා තුන්වෙනි බල්බ් එකපත් වෙනවා ඕෆ් වෙනවා ඔහොම ගිහිල්ලා අන්තිමට i සමානයි 6 වෙනවා 6 වෙලා ඒකත් මේ වගේ පත් වෙලා නිමිලා i සමානයි 7 වෙනවා මෙතනදී 7 වෙලා මෙතෙන් චෙක් කරනවා 7 4 වඩා පොඩිද කියලා එහෙම නැහැ ඒ නිසා මේ for loop එකෙන් මෙයා එළියට යනවා මෙතෙන් ඊගස්සේ මෙතනින් එළියට එනවා තව දෙයක් තියෙනවා අපි මෙතන ලිව්වා i සමානයි i + 1යි කියලා අපිට ඒක ලියන්න පුළුවන් තව විදිහක් තියෙනවා අපි මෙන්න මේ i සමානයි i + 1 වෙනුවට අපිට ලියන්න පුළුවන් i + කියලා. මෙහෙම ලිව්වත් වෙන්නේ අර දෙමයි. මේ i + කියන්නේ i සමානයි i + 1යි. දැන් අපි මෙන්න මේ ටිකට අදාළව ලිව්වා. කෝඩ් එක ලිව්වා මෙන්න මේ ටිකට අදාළව. දැන් අපිට ආයෙ තියෙන්නේ මෙන්න මේ ටික ලියන්න. හරි. දැන් අපි බලමු මේ ටික කොහොමද ලියන්නේ කියලා. මේ ටික ලියන්න අර විදිහටමයි මම ආයෙ මෙන්න මේ for loop එකෙන් පස්සේ දානවා තව for loop එකක්. for in මන් දාන්නම් q කියලා q සමානයි දැන් මෙතන පටන් ගන්න මේක 5 5 නම් පටන් ගන්න ඕනේ int q සමානයි 5යි semicolon q කියන එක විශාල වෙනකන් 1ට වඩා අපිට දැන් මේ ප්‍රෝග්‍රෑම් එක 2 වෙනකන් යන්න ඕනේ ඉවර වෙන මේක 2කින් හරිනේ ඊට පස්සේ semicolon මම මෙතන දානවා q සමානයි ඒ කියන්නේ දැන් ඊළඟ පාර යනකොට q සමානයි q වලින් අඩු කරන්න එකක් q සමානයි q - 1 හරි දැන් අපිට තියෙන්නේ අර වගේම ප්‍රෝග්‍රෑම් එක ලියන්න දැන් දැන් එන්න ඕන අර විදිහමයි මම මෙතනින්ම කෝඩ් එක කොපි කරලා දාන්නම් එතනට මෙන්න මෙතන i කියන එක වෙනස් වෙන්න ඕනේ q කියලා හරි දැන් මෙතන එච්චර වෙනස් වෙන්න තියෙන්නේ දැන් අපි අර මේ මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එකේ මෙන්න මෙච්චර ලියපු කෝඩ් එක මම දැන් මෙතනද ලියලා තියෙනවා මෙන්න මේ ටිකෙන් තව දෙයක් තියෙනවා අපිට මෙන්න මෙතන q සමානයි q - 1 කියලා ලියපෙක අපිට ලියන්න පුළුවන් q - - එහෙම ලිව්වත් ඒකෙන් කියන්නේත් අර දෙයමයි q සමානයි
Q-1 ඒකමයි මෙතන කියන්නේ. හරි අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමු අපේ බෝඩ් එකට. හරි දැන් ඕගොල්ලෝ පේනවා ඒකේ විදිහම රන් වෙනවා. අද මම නයිට් රයිඩර් පැටර්න් එක කියලා දුන්නේ ගොඩක්ම බේසික් විදිහට ෆෝර් ලූප් එකක් කියලා දෙන්න ඕනේ හින්දා මේක මීට වෙනස් විදිහට කරන්න පුළුවන් ලස්සනට. මම එහෙම කරපු වීඩියෝ එකක් තියෙනවා සම්පූර්ණ කෝඩින් එකත් එක්ක ස්ටෙප් බයි ස්ටෙප් ඔක්කොම කියලා දීලා තියෙනවා ඒකේ. ඔයාලට මේක තේරුණා නම් ඔයා ඒ වීඩියෝ එක බලන්න මම ඒ ලින්ක් එක මේ වීඩියෝ එක අන්තිමට දාන්න. අනිවාර්යයෙන්ම ඔයා ඒක try කරලා බලන්න. අද වීඩියෝ එකේ ඔයාට මොනවා හරි තේරුණේ නැති තැනක් තියෙනවා නම් ෆෝලෝ අප් එක ගැන හරි ඉන්ටිජර්ස් ගැන හරි පල්ලෙ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මේ වීඩියෝ එක like කරන්න, share කරන්න, ඕගොල්ලන්ගේ යාළුවන්ට බලන්න පුළුවන් එන්න. අපි එනම් ඊළඟ